හරි සුබ දවසක් කියලා ගන්නවා ඔයාලම රිමයින්ඩර් එකට. අද මම අරගෙන ආවේ ඔයාලට පේනදී මේ බාත් රූම් වල එළියේ ටයිල් වල ඉක්මනට ජරා වෙනවා. කියන්නේ එක ජරාව බැඳිලා අව පැහැගෙනවා. ඔයාලට පේනදී මේ ටයිල් ඔක්කොම අව පාට වෙලා තියෙනවා. අද මම ගෙනාවේ සුබේ ටයිල් ක්ලීන් එකක්. අප මම කලින් කරපු වීඩියෝ එකේ ක්‍රමයටත් මේ ටයිල් ක්ලීන් කර හැකියි. ඒක ගොඩක්ම ගැලපෙන්නේ අර ටයිල් එකක් අතර තියෙන ගෲව් එක සුද්ධ කරන්න. ඒ වගේ තමයි මේ වගේ ලොකු ප්‍රමාණයක් ක්ලීන් කර ගන්නවා නම් දැන් මේ මම හදන මික්ස් එක තමයි හොඳටම ගැලපෙන්නේ. හරි අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. අපිට මේකට ඕනේ වාජනයක්, ඒ වගේම බේකින් සෝඩා මේ සැරි දෙකක් වගේ ඕන වෙනවා. බේකින් සෝඩා ඉතාම අඩු මුදලකට ඔයාලට සිල්වර් කඩ වලින් ගන්න පුළුවන්. මුලින්ම බේකින් සෝඩා ටික එකතු කරගන්න වාජනයට. ඊට පස්සේ අපිට ඕන දත් බෙහෙත් ස්වල්පයක්. ඒකට ඔයාලා විතර පාවිච්චි කරන ඕනම දත් බෙහෙත් වර්ගයක් ගන්න පුළුවන්. ඔයාලා තියෙන දත් බෙහෙත් වර්ගකින් දත් බෙහෙත් ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ අපිට ඕන වෙනවා හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්. අපි අර තුවාල පිරිසිදු කරන්න හැම ගන්න හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් වලට ෆාමසි වලින් ගන්න පුළුවන්. මේක ලොකු මිලක් වෙන්නේ නැහැ. හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් එකතු කරගන්න. ඒකට මේකදී දත් බෙහෙත් හොඳට කලවම් වෙනකන් අපි මික්ස් කර ගන්න ඕනේ. මේ දත් බෙහෙත් දී වෙනකන් හොඳට මික්ස් කර ගන්න ඕනේ. දත් බෙහෙත් ටිකක් දී වෙන්න හොරයි. ඒ නිසා හොඳට මික්ස් කර ගන්න. හරි අපි මේ මිශ්‍රණය හදාගත්තා. ඔයාලට මම මෙතනින් පොඩි ප්‍රමාණයක් ක්ලීන් කරලා දෙන්නම්. මේ විදිහට අපි හදාගත්ත මිශ්‍රණය එකතු කරන්න. මිශ්‍රණය හදනකොට හොඳට දත් බෙහෙත් දී වෙන්න කලවම් කරගන්න. මේ දේ එකතු කරගෙන මෙවල් දැක්කක් පාවිච්චි කරලා සාමාන්‍ය විදිහට කවුරු කරා. අපි දැන් බලමු මේකට වතුර පාරක් අල්ලලා කොහොමද ක්ලීන් කරන්නේ කියලා. ඔයාලට තේරෙන්නේ වෙනස කොහොමද කියලා. අපි සුද්ධ කරපු ටයිල් කොටසේ අනිත් ටයිල් වල පාට ඔයාලට වෙනස තේරෙන්නේ නැහැ මෙතන විදිහට.
අර ටයිල් සෙට් එකේ මේ ටයිල් සෙට් එක වෙනස ඔයාලට හතරම පේන්නේ. මේ විදිහට ඔයාලට මේ මිශ්‍රණය පාවිච්චි කරලා ඔය ඕනම අවපැහැගෙන වෙච්ච ටයිල් එකක් ක්ලීන් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතෙනවා නම් ඔයාලට දැන් ඔයාලට ෂෙයා කරන්න. දිගට පොකට් එකේ රැඳෙන්න. එහෙනම් සුබ දවසක් ඔයාලට.